Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you how to use will be able to. අද දවසේ මම ඔබට උගන්වන්න යන්නේ will be able to නිවැරදිව භාවිත කරන ආකාරය. ඔබ දන්නවා ඉංග්‍රීසි භාෂාවේ පුළුවන් කියන්න අපි භාවිත කරන්නේ can. එහි අතීත කාලය could පුළුවන් වුණා. පුළුවන් වේවි කියලා කොහොමද ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ? ඔබ කිසි විටකවත් will can යනුවෙන් භාවිත කරන්න එපා. I will can pass the exam ඒ ආකාරයට කිසි විටකවත් භාවිත කරන්න එපා. පුළුවන් වේවි යනුවෙන් අදහස් ප්‍රකාශ කරන විට ඔබ හොඳින් මතක තියාගන්න ඔබ භාවිත කළ යුත්තේ will be able to. පුළුවන් වේවි නොයසේනම් හැකි වේවි. තරමක් දිගයි මේක කටට හුරු කරගන්න. නමුත් ඔබ උත්සාහවන්ත වෙලා මෙය කටට හුරු කරගත යුතුමයි. will be able to හැකි වේවි. මට හැකි වේවි I will be able to. අපිට හැකි වේවි we will be able to. ඔයාට හැකි වේවි you will be able to. ඔවුන්ට හැකි වේවි they will be able to. නිමල්ට හැකි වේවි නිමල් will be able to. මෙන්න මේ ආකාරයට will be able to යනුවෙන් හොඳින් ප්‍රැක්ටිස් කරන්න. හොඳින් පුරුදු පුහුණු වෙන්න. හොඳට කටට හුරු කරගන්න ඕන මෙන්න මේ භාවිතය. හොඳයි. අපි වාක්‍ය කීපයක් නිර්මාණය කරමු. මට විභාගයේ සමත් වෙන්න හැකි වේවි. මට විභාගයේ සමත් වෙන්න හැකි වේවි. සමත් වෙනවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ pass. මට විභාගයේ සමත් වෙන්න හැකි වේවි. I will be able to pass the exam. I will be able to pass the exam. ඔයාට පුළුවන් විභාගයට මුහුණ දෙන්න සිටින කෙනෙකුට කියන්න ඔයාට විභාගය හොඳින් සමත් වෙන්න හැකි වේවි. You will be able to pass the exam well. Good හොඳයි, well හොඳින්. You will be able to pass the exam well. ඔයාට විභාගය හොඳින් සමත් වෙන්න හැකි වේවි. සමහර අවස්ථාවලදී අපි කියනවානේ අපේ දරුවන්ට ඔයා මහන්සි වෙලා වැඩ කළොත් ඔයාට විභාගය හොඳින් සමත් වෙන්න හැකි වේවි. කොහොමද මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔයා මහන්සි වෙලා වැඩ කළොත් මහන්සි වෙලා වැඩ කරනවට අපි කියනවා work hard. මහන්සි වෙලා වැඩ කරනවා work hard. ඔයා මහන්සි වෙලා වැඩ කළොත් if you work hard. if භාවිත කරනවා අපි නම් කියන්න ඒ වගේම what කියන්න. ඔයා මහන්සි වෙලා වැඩ කළොත් if you work hard you will be able to pass the exam well. ඔයාට විභාගය හොඳින් සමත් වෙන්න හැකි වේවි. මේක හොඳට ඔබ පුරුදු පුහුණු වෙන්න කටට හුරු කරගන්න. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයකට අවධානය යොමු කරමු. ඔයාට බස් එක අල්ලගන්න හැකි වේවි. කොහොමද මේ ඉංග්‍රීසියෙන් කියන්නේ? You will be able to catch the bus. You will be able to catch the bus. ඔයාට බස් එක අල්ලගන්න හැකි වේවි. අපි මෙන්න මෙහෙම කියනවා නේද? කසුන් ඔයා ඉක්මන් කළොත් ඔයාට බස් එක අල්ලගන්න හැකි වේවි. කොහොමද මේ ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔයා ඉක්මන් කළොත් ඉක්මන් කරනවට අපි කියනවා hurry කියලා. ඉක්මන් කරනවා hurry. ඔයා ඉක්මන් කළොත් if you hurry. if you hurry. කසුන් if you hurry you will be able to catch the bus. හොඳට කටට හුරු කරගන්න. හොඳට ප්‍රැක්ටිස් කරන්න. මම යෝජනා කරනවා ඔයාට මේ පැටර්න් එක හොඳට ඉගෙනගෙන මේ භාවිතය හොඳට ඉගෙනගෙන මේ වීඩියෝ එකෙන් පස්සේ ඔයා කමෙන්ට් එකක් දාන්න ලස්සන වාක්‍යයක් නිර්මාණය කරලා will be able to යොදාගෙන. හොඳයි අපි ඊගා වාක්‍යයට යමු. මට ඇගේ හිත දිනා ගැනීමට හැකි වේවි. දිනනවට සහ දිනා ගන්නවට අපි කියනවා win කියලා. මට ඇගේ හිත දිනා ගැනීමට හැකි වේවි. I will be able to win her heart. I will be able to win her heart. මට ඇගේ හිත දිනා ගැනීමට හැකි වේවි. ඇගේ හිත නොයසේනම් ඇගේ හදවත her heart. සමහර අය යාළුවන්ටත් කියනවානේ ඔයාට එයාගේ හිත දිනා ගැනීමට හැකි වේවි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? සබ්ජෙක්ට් වෙනස් කරන්න විතරයි තියෙන්නේ. ඔයාට එයාගේ හිත දිනා ගන්න හැකි වේවි. You will be able to win her heart. හරිම සරලයි. You will be able to win her heart. කොහොමද අපි කියන්නේ?
ඔයා උත්සාහ කළොත් ඔයාට එයාගේ හිත දිනා ගන්න හැකි වේවි. ඔයා උත්සාහ කළොත් if you try උත්සාහ කරනවා try. ඔයා උත්සාහ කළොත් if you try. If you try, you will be able to win her heart. හොඳට ප්‍රැක්ටිස් කරන්න, කටට හුරු කරගන්න. will be able to. අනිවාර්යෙන් වීඩියෝ එක බලලා වාක්‍යයක් හදලා comment section එකේ දාන්න ඕන. මට එතකොට පුළුවන් ඔයාගේ අවබෝධය තේරුම් ගන්න. Then I can check your understanding. හොඳයි. අපි තවත් වාක්‍යයකට අවධානය යොමු කරමු. අපිට 10:30ට කලින් එහෙ යන්න හැකි වේවි. හොඳට අහගන්න වාක්‍ය. අපිට 10:30ට කලින් එහෙ යන්න හැකි වේවි. යනවා go. එහෙ කියන්න අපි ගන්නෙ දෙය. 10:30ට කලින්. එහෙම නැත්නම් 10:30ට පෙර කියන්න අපි ගන්නවා before. after කියන්නේ පසු. before කියන්නේ පෙර. නොඑසේනම් කලින්. 10:30ට කලින් before 10:30. කොහොමද සම්පූර්ණ වාක්‍ය අපි කියන්නේ? We will be able to go there before 10:30. We will be able to go there before 10:30. අපට එහෙ 10:30ට කලින් යන්න හැකි වේවි. ඔයත් හොඳට මේක ප්‍රැක්ටිස් කරන්න. will be able to, will be able to, will be able to. හොඳට ප්‍රැක්ටිස් කරලා කටට හුරු කරගන්න ඕන. මොකද මේක නිතරම ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී අපි භාවිත කරන භාවිතයක්. හොඳයි. අපි තව වාක්‍යයකට අවධානය යොමු කරමු. ඔවුන්ට මැච් එක දිනන්න හැකි වේවි. ඔවුන්ට තරඟය දිනන්න හැකි වේවි. දිනනවට කියන verb එක ඔබ දැනටමත් දන්නවා win. They will be able to win the match. ඔවුන්ට තරඟය දිනන්න හැකි වේවි. They will be able to win the match. අපි මෙන්න මෙහෙමත් කියනවානේ. ඔවුන් හොඳින් පුහුණු වීම කළොත් ඔවුන්ට තරඟය දිනන්න හැකි වේවි. කොහොමද ඒ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔවුන් හොඳින් පුහුණු වීම කළොත්. පුහුණු වීම කරනවට අපි කියනවා practice. ඔවුන් හොඳින් පුහුණු වීම කළොත් if they practice well. හොඳයි good. හොඳින් well. if they practice well. ඔවුන් හොඳින් පුහුණු වීම කළොත් they will be able to win the match. ඔවුන්ට මැච් එක දිනන්න හැකි වේවි. If they practice well, they will be able to win the match. හොඳට කටට හුරු කරගන්න. If they practice well, they will be able to win the match. හොඳයි. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. මට මේ ප්‍රශ්නය විසඳන්න හැකි වේවි. මට මේ ප්‍රශ්නය විසඳන්න හැකි වේවි. විසඳනවට අපි කියන verb එක තමයි solve. විසඳනවා solve. හොඳින් මතක තියාගන්න මේ new verbs. ඔබට ලැබෙන අලුත් ක්‍රියාපද හොඳට මතක තියාගන්න. solve කියන්නේ විසඳනවා. මේ ප්‍රශ්නය this problem. මේ ප්‍රශ්නය this problem. මට මේ ප්‍රශ්නය විසඳීමට හැකි වේවි. කොහොමද වාක්‍ය දැන් නිවැරදිව කියන්නේ? ඔබ දන්නවා කියන හැටි. I will be able to solve this problem. I will be able to solve this problem. හොඳයි. අපි හැකි වේවි වගේම සාමාන්‍යයෙන් එදිනෙදා කතනයේදී නොහැකි වේවි යනුවෙනුත් අදහස් ප්‍රකාශ කරනවානේ. හැකි වේවි වගේම අපි නොහැකි වේවි යනුවෙනුත් අදහස් ප්‍රකාශ කරනවා. මෙන්න මෙතනදී ඔබ හොඳින් මතක තියාගන්න නොහැකි වේවි යනුවෙන් negative sentences නිර්මාණය කරනකොට අපිට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි willට not දාලා won't be able to කියන්න පුළුවන් අපිට. won't be able to. ඒ ආකාරයට අපිට නොහැකි වේවි යනුවෙන් negative sentence එක නිර්මාණය කරන්න පුළුවන්. දෙවනි භාවිතය තමා will be unable to. බොහොම ජනප්‍රියයි මෙන්න මේ භාවිතය will be unable to. නොහැකි වේවි. අපි වාක්‍ය දෙක තුනක් will be unable to සහ won't be able to කියන මේ ක්‍රම දෙකටම දාලා බලමු. ඔයාට බස් එක අල්ලගන්න නොහැකි වේවි. ඔයාට බස් එක අල්ලගන්න නොහැකි වේවි. කොහොමද කියන්නේ? You won't be able to catch the bus. You won't be able to catch the bus කියන්නත් පුළුවන් අපිට. එහෙම නැත්නම් ඔබට කියන්න පුළුවන් කොහොමද? You will be unable to catch the bus. You will be unable to catch the bus. ඔයාට බස් එක අල්ලගන්න නොහැකි වේවි. අපි මෙන්න මෙහෙම අදහස් කියනවානේ.
ඔයා ඉක්මන් කළේ නැත්නම් ඔයාට බස් එක අල්ලගන්න නොහැකි වේවි. අම්මලා එහෙම කියනවා. චූටි පුතා ඔයා ඉක්මන් කළේ නැත්නම් ඔයාට බස් එක අල්ලගන්න නොහැකි වේවි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? If you don't hurry, you will be unable to catch the bus. If you don't hurry, you will be unable to catch the bus. හොඳට පුරුදු පුහුණු වෙන්න මෙන්න මේ වගේ ප්‍රායෝගික වාක්‍යයන්. හොඳයි. අපි තවත් නෙගටිව් සෙන්ටෙන්ස් එකකට යමු. ඔවුන්ට මැච් එක දිනන්න නොහැකි වේවි. අපිට ක්‍රම දෙකකින් මේක කියන්න පුළුවන්. කොහොමද? They won't be able to win the match. එහෙම නැත්නම් they will be unable to win the match. They will be unable to win the match. ඔබ මේ දෙකෙන් එකකට හොඳට කට හුරු කරගන්න. හොඳයි. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. මට ඔයාගේ පාටියට එන්න නොහැකි වේවි. මට ඔයාගේ පාටියට එන්න නොහැකි වේවි. I will be unable to come to your party. I will be unable to come to your party. එහෙම නැත්නම් ඔබ දන්නවා මෙන්න මෙහෙම කියන්න පුළුවන්. I won't be able to come to your party. I won't be able to come to your party. හොඳයි. එහෙනම් මේ will be able to සහ will be unable to කියන මේ භාවිතය හොද්දට ප්‍රැක්ටිස් කරලා කටට හුරු කරගෙන එදිනෙදා ඉංග්‍රීසි කතනයේදී භාවිත කරන්න කියලා මම යෝජනා කරනවා. ඒ වගේම අනිවාර්යෙන් වාක්‍යයක් හදලා පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නත් අමතක කරන්න එපා. හොඳයි එහෙනම් අපි තව අලුත් වාක්‍ය රටාවකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.